වෙල්කම් ටු ද AppleThink. සාපේක්ෂව අඩු මුදලකට අධි බලති performance එකක් ලබා දෙන අමුතු විදිහේ කම්පියුටර් setup එකක් build කරපු හැටි ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකෙන්. සාමාන්‍ය කම්පියුටර් setup එකකින් අපිට මේ වගේ අධි බලති performance එකක් ලබා ගන්න නම් අඩුම තරමේ watt 610 දක්වා වගේ විදුලි ප්‍රමාණයක් වැය වෙනවා. නමුත් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන කම්පියුටර් setup එකෙන් ඒ PC එකකින් ලබා දෙනා වගේ අධි බලති performance එකක් ලබා දෙන්න වැය වෙන්නේ watt 7 සිට 30 දක්වා ගොඩක්ම පොඩි විදුලි ප්‍රමාණයක් විතරයි. ඒ කියන්නේ high end PC එක performance එක තිබුණාට high end PC එකක් පාවිච්චි කරනවා වගේ ගොඩක් ලොකු විදුලි බිලක් නම් එන්නේ නැහැ මේ වගේ පොඩි කම්පියුටර් setup එකක් පාවිච්චි කරොත්. ඔයාලට මතක ඇති මම ඊට කලින් මේ channel එකේ වීඩියෝ දෙකක් කරලා තියෙනවා M1 Mac Mini එක සහ M2 Mac Mini එක ගැන. ඒ වීඩියෝ දෙක කරන්න කලින් ලංකාවේ සාමාන්‍යයෙන් Mac Mini මිලදී ගත්තේ Mac ගැන සාමාන්‍ය අවබෝධයක් තියෙන Mac ගැන දන්න කට්ටිය විතරයි. නමුත් මේ channel එකේ මම කරපු M1 Mac Mini එකේ වීඩියෝ එකෙන් පස්සේ ලංකාවේ ගොඩක් දෙනෙක් PC build කරන්නේ නැතුව Mac Mini එකක් මිලදී ගන්න පෙළඹුණා. M1 M2 Mac Mini ගැන වීඩියෝස් මම මේ channel එකේ කළාට මට Mac Mini එකක් අතට අරගෙන review කරන්න හෝ Mac Mini setup එකක් හදලා පෙන්නන්න අවස්ථාවක් හම්බුනේ නැහැ අද වෙනකම්ම. ඉතින් අද ඒ අවස්ථාව ලැබිලා තියෙනවා. මොකද මගේ යාළුවෙක් M1 M2 Mac Mini ගැන කරපු මගේ වීඩියෝස් ටික බලලා සහ අනිත් වීඩියෝස් ටික බලලා එයාට Mac එකක් ගන්න ආසාව ඇති වෙලා තිබ්බා. මෙයාට මුලින්ම idea එක තිබ්බේ M2 Mac Mini එක brand new අරගෙන used monitor එකක්, used keyboard mouse අරගෙන සාමාන්‍ය විදියට යන්තම් වැඩ ටික කරගන්න විතරක් මේ Mac setup එක හදාගන්න. නමුත් ඒ විදියට Mac එක විතරක් brand new ගන්නවා කියලා හිතුවට අන්තිමට මේක නතර වුණේ සුපිරිම මට්ටමේ Mac setup එකක් build වෙලා. අපි දැන් යමු මේ සුපිරි setup එකේ unboxing එක කරගත්ත විදිය බලන්න. අපි මුලින්ම unbox කරේ මේකට power එක ගන්න අපි ගත්ත extension cord එක. මේක සාමාන්‍ය එකකට වඩා ටිකක් හොඳ branded සහ quality එකක්. ඒ වගේම මේකේ විශේෂ features කිහිපයකුත් තියෙනවා. හොඳ strong switch එකක්, loose නැති high quality plug sockets 3ක්, quick charge support කරන USB port 3ක්, 20 watt PD USB-C port එකක් මේකේ include වෙනවා. ඒ වගේම ගොඩක් හොඳ build quality එකක් සහ wire එකේ quality එක උනත් ගොඩක්ම හොඳ quality එකකට තියෙනවා මේ අපි ගත්ත LD Neo extension cord එකේ. ඊට පස්සේ අපි unbox කරේ මේකේ monitor එක. මේක අඟල් 27ක IPS monitor එකක්. නමුත් අපි මේකට 4K monitor එකක් නෙමෙයි පාවිච්චි කරේ 1080p monitor එකක්. මොකද 4K monitor එකක් ගත්තා නම් අපේ budget එක ටිකක් එහයින් යනවා. මේකේ paperworks ටික සහ assemble කරන tool එක තිබුණා මේ විදිහට. stand එකට අමතරව අපිට මේ monitor එකත් එක්ක power cable එක සහ HDMI cable එක ආවා මේ box එකේ. සම්පූර්ණයෙන්ම packing එක remove කරපුවාම මේ විදිහට අපේ අඟල් 27 IPS monitor එක තිබුණා packing එක ඇතුලේ. මේ විදිහට අපි ඒක එළියට ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ගොඩක් slim design එකක් තියෙන monitor එකක් කියලා අපි ගත්ත මේ ViewSonic monitor එක. දැන් තමයි මේ unboxing setup එකේ අමාරුම කොටස අපි unboxing කරන්න පටන් ගත්තේ. ඉතින් ඒක බලන්න කලින් ඔයා තවමත් AppleThink subscribe කරන්නේ නැතුව නම් මේ වීඩියෝ එක බලන්නේ දැන්ම subscribe කරන්න. නැත්නම් ඔයාලට subscribe කරන්න අමතක වෙයි. ඒක නිසා දැන්ම මෙතන තියෙන subscribe button එක click කරලා bell notification එකත් all දාන්න අමතක කරන්න එපා. ඔයාලට Apple ගැන ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් මේ AppleThink channel එකෙන්. අපි දැන් යමු ඒ arm එක කොහොමද අපි unbox කරගෙන setup කරගත්තේ කියන එක බලන්න. මේ විදිහට අපි මේ arm එකේ box එක open කරා. ඒ open කරනකොට මේකේ setup එකේ instruction ටික step by step paperwork එකක් තිබුණා. ඇත්තට මේක තිබුණ එක ගොඩක් පහසුවක් වුණා අපිට මේක setup කරද්දී. ඊළඟට මේකේ ABCD අනුපිළිවෙලට පැකට් වල මේ arm එක setup කරගන්න අවශ්‍ය කරන ඇන washers සහ tools pack කරලා තිබුණා හරිම පිළිවෙලට. ඊට පස්සේ මේ arm එක desk එකට mount කරනකොට තමයි මේ තියෙන්නේ. ඒක මේ විදිහට ගොඩක් හොඳ build quality එකකින් අපිට බලා ගන්න පුළුවන් වුණා. ඔන්න ඊට පස්සේ තමයි අපේ arm එක අපි එළියට ගත්තේ. ඔයාලට පේනවා ඇති මේක සාමාන්‍ය low budget arm එකකට වඩා වැඩි features ප්‍රමාණයක් තියෙන ටිකක් high end arm එකක් කියලා. ඉතින් අපි ඊළඟට කළේ මේ unbox කරගත්ත arm එක අපේ monitor එකට setup කර ගැනීම. මේ විදිහට arm එකත් එක්ක ආපු ඇන ටික washer දාලා අපි monitor එකට සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ මේ විදිහට arm එකේ cable එක යන්න තියෙන කොටස ගලවලා අයින් කරලා ඒක ඇතුලෙන් cable ටික දාන්න පටන් ගත්තා. HDMI cable එක සහ power cable එක මේ විදිහට monitor එකට connect කරගෙන ඒක wire දෙක arm එක ඇතුලෙන් දාලා අපි ඒ cover එක close කරගත්තා. ඔන්න දැන් අපි අපේ monitor setup එක අපි සම්පූර්ණයෙන්ම desk එකට setup කරගත්තා මේ arm එකත් එක්කම. මේක gas power mechanism එකක් තියෙන නිසා මේක monitor එකට plug කරපුවාම ගොඩක් පහසුවෙන් සහ ඉතාමත්ම smooth විදිහට අපේ monitor එක එහාට මෙහාට කරගන්න උස්පහත් කරගන්න පුළුවන්. ඒ වගේම monitor එකේ cable management එක පවා මේ arm එක තුලින් වෙන විදිහට තමයි මේක design කරලා තියෙන්නේ. ඒක ගොඩක්ම පහසුවක් සහ ගොඩක්ම ලස්සනයි මේ විදිහේ arm එකක් setup කරගත්තාම desk එකකට. දැන් අපි යමු Apple සමාගම විසින් මේ 2023 අවුරුද්දේදී අලුතෙන්ම release කරපු M2 Mac Mini එක unboxing කරන්න. මේ M2 Mac Mini එකේ box එක ඉස්සරහින්ම M2 Mac Mini එකේ live size image එකක් අපිට බලා ගන්න පුළුවන් print කරලා තියෙනවා. ඊළඟට box එකේ පිටිපස්සේ මේකේ RAM එක සහ storage එක mention කරලා තියෙනවා. ඉතින් මේ box එකේ paper seal එක අපි මේ විදිහට remove කළා.
කළා. ඊට පස්සේ මේ විදිහට අපි M2 Mac Mini එක unbox කළා. හරිම ස්මූත් විදිහට තමයි මේක unbox වෙන්නේ. ඒක Apple සමාගම විසින් plan කරලාම design කරන දෙයක්. ඉතින් මෙන්න මේ විදිහට 2023 අවුරුද්දේ Apple සමාගම විසින් අලුතෙන්ම release කරපු M2 Mac Mini එක අපි box එකෙන් එළියට ගත්තා. ඔයාලට පේනවා ඇති මම අර කලින් Mac Mini වීඩියෝ දෙකේම කියපු විදිහට හරිම සරල design එකක් තියෙන device එකක්. හැබැයි මේක මෙහෙම පොඩියට සරලව තිබුණාට ලොකු gaming PC setup එකකටත් වඩා හොඳ high performance එකක් ලබා දෙන power beast computer machine එකක්. මේ Mac Mini එකේ box එක ඇතුලේ මේකේ paperworks ටික සහ special grey color එකකින් එන Apple logo එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ Mac Mini එකට power එක ලබා දෙන power cable එක මේ විදිහට ලස්සනට pack කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. Mac Mini එකේ අපි වටේටම බැලුවත් කිසිම විශේෂ දෙයක් නැහැ. මේකේ back side එක මේ විදිහට කළු පාට sticker එකකින් ආවරණය කරලා තමයි එවන්නේ. ඒක මේ විදිහට අපි remove කළාම අපිට මේ Mac Mini එකේ ports ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක යටත් තියෙන sticker එකක්. ඒකත් අපි remove කරගනිමු. ඒක අයින් කළාම Mac Mini කියලා emboss කරලා තියෙන අපිට බලා ගන්න පුළුවන් මේකේ bottom side එකේ. ඉතින් මේ Mac Mini එකේ පිටිපස්සේ තමයි පොඩියට මේ power button එක තියෙන්නේ. ඊට පස්සේ power cable එක connect වෙන තැන සහ network port එක තියෙනවා. ඊට පස්සේ Thunderbolt ports දෙකක්, full size HDMI port එකක්, ඊට අමතරව full size USB ports දෙකක් සහ headphone out port එකත් අපිට මේ M2 Mac Mini එකේ back side එකේ බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි අපි Mac Mini එකට power cable එක connect කරගත්තේ. ඒ වගේම HDMI cable එකත් connect කරලා අපි මේ විදිහට Mac Mini එක place කරගත්තා අපේ desk එකේ. ඊළඟට අපි කරේ මේ setup එකේ mouse එක සහ keyboard එක unbox කරගත්ත එක. මීට කලින් ගොඩක් අය මගෙන් අහපු දෙයක් තමයි මේ Mac Mini වලට සාමාන්‍ය mouse, සාමාන්‍ය keyboard, USB ඒවා පාවිච්චි කරන්න බැරිද කියන එක. සාමාන්‍ය ඕනම keyboard එකක්, ඕනම mouse එකක් ඔයා Windows PC එකකට පාවිච්චි කරන එකක් මේ Mac Mini computer එකට plug කරලා අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් අපි මේ setup එකට use කරේ සාමාන්‍ය wire තියෙන keyboard හෝ mouse නෙවෙයි. මේකට අපි use කරේ keyboard එක විදිහට Logitech wireless keyboard එකක් සහ mouse එක විදිහට Apple ලගේම Magic Mouse 2 කියන mouse එක. ඉතින් Magic Mouse 2 එකේ box එකෙත් ඉස්සරහා print කරලා තියෙන අපිට බලා ගන්න පුළුවන් mouse එකේ live size image එකක්. පිටිපස්සේ details ටික තියෙනවා සහ polythene wrap එකක් තියෙනවා මේ box එක වටේට. ඒ polythene wrap එක අයින් කරගත්තට පස්සේ මේ විදිහට අපිට එළියට ගන්න පුළුවන් අපේ Magic Mouse 2 එක. මේකත් අර Mac Mini එක වගේම Apple ලටම සුවිශේෂී slow unboxing experience එක දැනෙන විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ අපේ අලුත්ම Magic Mouse 2 එක. මේකේ යට මේ විදිහට on off button එක තියෙන අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම charging port එකත් මේක යට තියෙන්නේ. මේ box එක ඇතුලේ මේ විදිහට mouse එකට අදාළ paperworks ටික තියෙනවා. ඒ වගේම මේ mouse එකත් එක්ක charging cable එකක් free ලැබෙනවා. ඇත්තටම මේ cable එක විතරක් වෙනම ගන්නවා නම් දැනට රුපියල් 12000ක් විතර වෙනවා. ඒක අපිට free ලැබෙනවා මේ mouse එකත් එක්ක. ඒ වගේම මේ cable එක කලින්ට වඩා වෙනස් ෆැබ්‍රික් ආවරණයක් සහිතව එන්නේ. මම ඒ ගැන කිව්වා මතක ඇති iPhone cable එක ඉක්මනට කැඩෙන්නේ ඇයි කියලා කරපු වීඩියෝ එකේදී. ඒ වීඩියෝ එකේදී මම කිව්වා ඉස්සරහට එන cables අනිවාර්යයෙන්ම මේ වගේ ෆැබ්‍රික් ආවරණයක් සහිතව තමයි එවන්නේ කියලා. මේ Magic Mouse 2 එක නම් මගේ යාළුවා ගත්තේ ගොඩක්ම මගේ බල කිරීම නිසා. මොකද Magic Mouse එකත් එක්ක අපි interact කරන විදිය සාමාන්‍ය mouse එකක් එක්ක interact කරනවට වඩා වෙනස්. ඉතින් Magic Mouse එකක් use කරගෙන Mac එකක් operate කරද්දී user ට දැනෙනවා තමුන් ඇත්තටම මේ Mac OS එකට බැඳෙනවා කියලා. ඒ කියන්නේ මේ අමුතු feeling එකත් එක්ක user ට emotional bond එකක් ඇති වෙනවා මේ device එකත් එක්ක. ඒ හින්දා තමයි අපි Magic Mouse 2 එකක් මේ setup එකට add කරගත්තේ. නමුත් මේක බලන ඔයාලා හිතන්න එපා මේ computer එකට අනිවාර්යයෙන්ම Magic Mouse එකක් ඕනේ කියලා. ඔයාලගේ budget එක අනුව Magic Mouse එකක් ගන්න බැරි නම් මේකට Windows computer වලට පාවිච්චි කරන USB mouse එකක් උනත් plug කරලා වැඩ කරන්න පුළුවන්. නමුත් අපි මේ Magic Mouse එක තෝරගත්තේ මේ වගේ විශේෂ හේතුවක් තිබුණ නිසා. ඊළඟට අපේ keyboard එක. මේක සාමාන්‍යයෙන් අඩු මිලකට ගන්න පුළුවන් ලස්සන branded keyboard එකක්. Apple keyboard එකක් දැනට සාමාන්‍යයෙන් රුපියල් 60000කටත් වඩා වැඩි මිලක් වෙනවා කිව්වා අපි මිලදී ගන්න බලනකොට. ඉතින් Apple එකකටම යන්නේ නැතුව මේ වගේ Logitech keyboard එකක් අපි තෝරගත්තා ටිකක් ගණන් අඩු සහ අපේ budget එකට ගැලපෙන විදිහට. මේ keyboard එකේ box එක open කරපුවාම polythene එක wrap කරපු keyboard එක අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට. හරිම සරල සහ ලස්සන keyboard එකක්. ඉතින් මේ Logitech wireless keyboard එකේ මිල අපි 2023 ජූලි මාසේ ගන්නකොට රුපියල් 10000 12000 අතර මට්ටමක තමයි තිබුණේ. මේක multi device support කරන keyboard එකක්. ඒ කියන්නේ device තුනකටම අපිට මේක එකපාර connect කරලා switch වෙවි මාරු කර කර වැඩ කරන්න පුළුවන්. මේකේ keys උනත් හොඳ quality එකකට තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. මේකේ side එකේ on off button එක තියෙනවා මේ විදිහට. ඒ වගේම මේකේ යට අපිට මේ විදිහට battery unit එක බලා ගන්න පුළුවන්. මේකට සාමාන්‍ය AAA size battery තමයි use කරන්න තියෙන්නේ. මේක rechargeable device එකක් නෙවෙයි. මම මේකේ white color එකම තෝරගමු කියලා යාළුවාට කිව්වේ. අපි ගත්ත Magic Mouse 2 එකත් white නිසා මේක හරි ලස්සනයි. මේ විදිහට white color keyboard එකක් සහ mouse එකක් තියෙනවා නම් අපේ Mac setup එකට. ඉතින් ඔය විදිහට අපි ඔක්කොම device ටික unbox කරගත්තා. දැන් අපි බලමු කොහොමද මේකේ final setup එක තිබුණේ කියලා. මේ setup එක මෙහෙම
සරල පෙනුමට තිබුණට මේකෙදී අපිට 4K video editing, graphic designing, photo editing, music production වගේ ගොඩක් professional task කරගන්න පුළුවන් high end PC setup එකක් තමයි මේ Mac mini setup එක. මේකේ පෙනුම ගොඩක් සරල වුණාට ඒ වගේ ගොඩක් හොඳ high performance task ඉතාමත්ම පහසුවෙන් ඉතාමත්ම smoothly කරගන්න පුළුවන් මේ M2 Mac mini setup එකෙන්. ඉතින් ඒක කොහොමද වෙන්නේ කියන එක ගැන මම in detail කතා කරා මේ M2 Mac mini එක ගැන මම කරපු වීඩියෝ එකේදී. ඔයා මේ වීඩියෝ එක තාමත් බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම බලන්න. මොකද M2 Mac mini එක කොච්චර powerful ද කියලා වාට තේරුම් ගන්න පුළුවන් ඒ වීඩියෝ එක ඔයා මුල ඉඳන් හරියට බැලුවොත්. ඉතින් එහෙම හදාගත්ත මේ setup එක මේ විදිහට අපි first time Mac OS එක setup කරගෙන ගියා. ඉතින් මේ තියෙන්නේ අපේ simple M2 Mac mini setup එක. ලංකාවේ පළවෙනි වතාවට ඔයාලට ගොඩක් හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති Mac mini setup එකක් build කරගන්න විදිය මේ වීඩියෝ එක බලුවට පස්සේ මේකේ මේ devices අපි ගත්තේ කොහෙන්ද කියලා සඳහන් කරේ නැහැ මම. මොකද ඒවා සඳහන් කරේ නැත්තේ මමයි මගේ යාළුවයි සාමාන්‍ය customers ලා විදියට. ඒ කියන්නේ ඔයාලා යන විදියටම තමයි අපි shop වලට ගිහිල්ලා මේවා මිලදී ගත්තේ. warranty එකකුත් දෙන ඔයාගේ budget එකටත් ගැලපෙන විශ්වාසවන්ත තැනක් තියෙනවා නම් එතනින් බලලා ඔයාලට මේවා buy කරගන්න පුළුවන්. මම මේ වීඩියෝ එකේදී කිසිම තැනක් සඳහන් නොකරේ මේක sponsored වීඩියෝ එකක් නොවන නිසා. ඉතින් ඔයාලට ඉස්සෙල්ලා subscribe කරන්න අමතක වුණා නම් අනිවාර්යයෙන්ම දැන්ම subscribe කරන්න. මොකද Apple ගැන ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් ලංකාවේ එකම channel එක AppleThink. එහෙමනම් මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් හමුවෙමු. එකතු වෙලා ඉන්න AppleThink එක්ක. I know where you're coming from. A long road and the money's gone. All the games where you played your part from the very start just to come this far. You should know I believe in you. Every race you run, you're my number one. Kick it up now and bring